ආයුබෝවන්, අද අපි බලමු RMIT platform එකේ accounting module එක භාවිතා කර බැංක් account එකක් සාදා ගන්න ආකාරය. Account config menu එකෙහි Bank and Cash tab එක ක්ලික් කර Create new account page එකට යන්න. පළමුවෙන්ම බැංක් account එකෙහි name එක ඇතුළත් කරන්න. අනතුරුව account type එක ලෙස bank account හෝ cash account එක සිලෙක්ට් කරන්න. ඉන්පසු බැංක් එක සිලෙක්ට් කරන්න. ඉන්පසු බ්‍රාන්ච් එක සිලෙක්ට් කරන්න. ඉන්පසු account number එක ඇතුළත් කරන්න. අවශ්‍ය නම් නෝට් එකක්ද දාගන්න. දැන් ක්‍රියේට් බටන් එක ක්ලික් කර බැංක් ඇකවුන්ට් එක සාදා ගන්න. මේ ආකාරයට පහසුවෙන්ම බැංක් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කර ගැනීමට හැක. ඒ වගේම බැංක් එකට අදාළ එන්ට්‍රීස් පහළින් බලා ගන්නට පුළුවන්. ඉතින් ඔබත් ව්‍යාපාරික ලෝකයේ ඉදිරියටම යන්න අදම RMIT Books සමග එකතු වන්න. RMYT Books. Zero guesswork.